වල හතරවෙනි ලෙසන් එක තමයි අපි කතා කරන්න තීරණය කරන්නේ. යනවා ඒක පටන් ගන්න කලින් අපි එන සෙෂන් එකේ ඉඳලා අපි Zoom වලින් තමයි ගන්නවට තීරණය කරේ. හැබැයි සමහර ළමයි කියනවා ඊට වඩා ටික ඉෆෙක්ටිව් කියලා. කොහොමද මේකේ ආයතන ටිකක් අපි කියන්නේ අපි වැඩ කරන්නේ ආයතනත් එක්ක. ඉතින් ඒගොල්ලෝ අපි ඕපන් ලින්ක් එකක් කරනවා මේකේ YouTube දානවට කැමති නෑ. මොකද සමහර කට්ටිය මොකද පන්ති එන කට්ටිය වගේම පන්ති වෙන කට්ටියන්ගේ බැලුවට අපිට කිසි ප්‍රශ්නයක් නෑ. හරිද? හැබැයි ඉතින් ස්ටයිල් වල ඒක ගුරුවරයෙක් වලට වෙනස් මම කියන්නේ මම තමයි මේ හොඳටම ටීච් කරන්න කියලා. මට වඩා හොඳට ගන්න ගුරුවරයෝ ඇති. හැබැයි අපේ ස්ටයිල් එක කෙනෙකුට වෙනස්. ඉතින් ඒවා අරද පබ්ලික් දැන් වල පස්සේ පොඩි පොඩි ප්‍රශ්න කියනවා කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් ඒක නිසා අපි එනක මාසෙ ඉඳලා අපේ කියන්නේ මේ වීඩියෝ ටික අපේ වෙබ්සයිට් එක කරා තමයි අප්ලෝඩ් කරන්නේ. ඔයාලට පුළුවන් ඒකට එන්න වෙන්න. ඒ කියන්නේ යූසර් නේම් එක පාස්වර්ඩ් එක ගහලා එන්න වෙන්න අපි ඒක කරන්න ඕනේ කියලා විවිධ අවස්ථා දෙකදී කියනවා. ඒකෙන් අනුවකට ගිහිල්ලා සමාජයට ඒ වගේ බලන්න පුළුවන්. සතියක පවන කාලයක් වීඩියෝ එක තියෙනවා. ඉතින් ඔයාලට කෙනෙක්ගේ සතිය මාරේ එක බලලා දැන් පන්තියෙන් නැති වෙන ළමයි ගෞරවය ඉන්නවා නම් ළමයි මේකට යොමුලා බලාගෙන ඉන්නවා නම් මේගොල්ලොත් අපිට දැනුම් දෙන්න. ඉතින් අපි ඒගොල්ලන්ට ඊට පස්සේ කියන්නම් කොහොමද ඒකට ලොග් වෙන්නේ කියලා. රිවිෂන් එක සාමාන්‍ය විදිහට ලයිව් කරන්න තීරණය කරා පැය 3 ගානේ සෙෂන් 6ක් පළවෙනි සත් දෙක තුල සෙෂන් දෙකකුත් ඊළඟ අන්තිම සත් දෙක තුල සෙෂන් 4 විදිහට සෙෂන් 6ක් ලයිව් කරන්න තීරණය කරා. අපේ මාසෙක ලබන ගානේ මේ මාසේ සෙෂන් දෙකකුත් අපි වලට තීරණය කරා. ඒකත් එන්නේ හැටි ටයිම් ටේබල් එක දාලා. ඉතින් දිගටම මේ විදිහට වීඩියෝ ටික අප්ලෝඩ් වෙයි. හැබැයි අපේ වෙබ්සයිට් එක හරහා ඊළඟ මාසේ ඉඳලා. හරි. යම් ජාතික බිඳු වල ඊළඟ කොටසට මේ තමයි හතරවෙනි වීඩියෝ එක ජාතික බිඳු සම්බන්ධයෙන් අපි ඉදා නැවැත්තුව දැනට යමු. අද අපි යන්න හදන්නේ ධනදේශීය නිෂ්පාදිතය හා ඒ ආශ්‍රිත ප්‍රශ්න වලට. ඉතින් අපි යම් ඉස්සරහට වෙන මොකද මේ ධනදේශීය නිෂ්පාදිතය කියන්නේ? ධනදේශීය නිෂ්පාදිතය කියන්නේ රටේ කිසියම් ආර්ථික ප්‍රදේශයක් තුල කිසියම් ආර්ථික ප්‍රදේශයක් තුල නේවාසික සම්පත් වලින් හරි කමක් නැහැ. ඒව නැත්තම් අනේවාසික සම්පත් භාවිතා කරලා හරි කමක් නැහැ. ඒ කියන්නේ අපේ සම්පත් හරි පිටරට සම්පත් හරි කමක් නැහැ. හැබැයි ආර්ථික ප්‍රදේශයක් තුල, ඒ කියන්නේ අපේ රට ඇතුලේ හරි. ආර්ථික ප්‍රදේශය කියන්නේ රට ඇතුලේ කියලා කියන්නත් බෑ. ඉතින් රටින් පිටත් අපිට ඇති ආර්ථික ප්‍රදේශ තියෙන්න පුළුවන්. අපි ඒ කියන්නේ ඊට පස්සේ කතා කරමු. දැන් මතක තියාගන්න ආර්ථික ප්‍රදේශය කියන්නේ රට ඇතුලේ කියලා. එහෙනම් නේවාසික සම්පත් භාවිතා කරලා හරි කමක් නැහැ. අනේවාසික සම්පත් භාවිතා කරලා හරි කමක් නැහැ. අපේ රට ඇතුලේ මේ ආර්ථික ප්‍රදේශය තුල නිබදවනු ලබන භාණ්ඩ හා සේවා වල වටිනාකමට අපි නමක් කියනවා දල දේශීය නිෂ්පාදිතය. මේ දල දේශීය නිෂ්පාදිතය අපි ගණනය කරන්නේ වෙළඳපොළ මිලට. ඉතින් මුලින්ම කරන්න ඕනේ වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය ගණනය කරන්න කලින් මූලික මිලට දල එකතු කළ අගය ගණනය කරන්න ඕන. මූලික මිලට දල එකතු කළ අගය ගණනය කරන්නේ අපේ රටේ නිෂ්පාදිතය අපි කොටස් තුනකට බෙදනවා. කෘෂිකාර්මික, කාර්මික හා සේවා කියලා. ඉතින් මේ කෘෂිකාර්මික අංශයේ එකතු කළ වටිනාකමයි, කාර්මික අංශයේ එකතු කළ වටිනාකමයි, සේවා අංශයේ එකතු කළ වටිනාකමයි එකතු කරාට පස්සේ එනවා මූලික මිලට දල එකතු කළ අගය. එහෙනම් මුලින්ම කරන්න ඕනේ ඔයා මූලික මිලට දල එකතු කළ අගය හොයන්න. මූලික මිලට දල එකතු කළ අගය ලැබෙන්නේ කෘෂිකාර්මික අංශයේ එකතු කළ වටිනාකමයි, කාර්මික අංශයේ එකතු කළ වටිනාකමයි, සේවා අංශයේ එකතු කළ වටිනාකමයි එකතු කරා. ඊට පස්සේ එනවා වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය. වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය හොයන්නේ මේ මූලික මිලට දල එකතු කළ අගයට එකතු කරනවා භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු. මේ භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු අපිනුත් අය කරනවා පාරිභෝගිකයාගෙන් සහ ව්‍යාපාරිකයාගෙන් අය කරනවා. ඉතින් මේ දෙකම එකතු වෙනාම තමයි භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු කියන එක හැදෙන්නේ. එහෙනම් මතක තියාගන්න භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු ඇතුලේ ගනුදෙනු කරුගෙන් නැත්නම් පාරිභෝගිකයාගෙන් අය කරන ශුද්ධ බදු වගේම
ව්‍යාපාරිකයාගෙන් නැත්නම් නිෂ්පාදකයාගෙන් අය කරන සුද්ධ බදු මේක ඇතුලේ තියෙනවා. හැබැයි නිෂ්පාදිතය මත නැත්නම් භාණ්ඩ හා සේවා මත. තේරුණාද? ඔළුවේ තියෙනවද? එහෙනම් දලදේශීය නිෂ්පාදිතය කියන්නේ කිසියම් ආර්ථික ප්‍රදේශයක් තුල සිටින නේවාසික හා නේවාසික සම්පත් භාවිතා කරලා නිබදවන ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකම මූලික මිලට දල එකතු කළාගේ ගණනය කරන්නේ කෘෂිකාර්මිකාංශය එකතු කළ වටිනාකමයි කාර්මිකාංශය එකතු කළ වටිනාකමයි සේවාංශය එකතු කළ වටිනාකමයි ඊට පස්සේ වෙළඳපොළ මිලට දලදේශීය නිෂ්පාදිතය ගණනය කරන්නේ මූලික මිලට දල එකතු කළාගේ එකතු කරනවා භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු එහෙම නැත්නම් නිෂ්පාදිතය මත ශුද්ධ බදු. කවුරුද දන්නේ නැත්නම් ශුද්ධ බදු දෙන්නේ කොහොමද කියලා? නිෂ්පාදිතය මත බදු වලින් අඩු කරනවා නිෂ්පාදිතය මත සහනාදාර. හරි. ඔන්න එනවා වෙළඳපොළ මිලට දලදේශීය නිෂ්පාදිතය. පැහැදිලිද? ඔළුවේ තියෙනවද? එන්න පොඩි උත් එකට. වෙළඳපොළ මිලට දලදේශීය නිෂ්පාදිතය ගණනය කිරීම. බලන්න. ජාතික ගිණුම් කරණයේදී දලදේශීය නිෂ්පාදිතය එකතු කළ අගය මත අගය පදනම් කරගත් ප්‍රවේශයෙන්ුත් ආදායම් පදනම් කරගත් ප්‍රවේශයෙන්ුත් අවසාන වියදම් පදනම් කරගත් ප්‍රවේශයෙන්ුත් එකිනෙකට සම සම වේ. ඒකේ තේරුම තමයි මේ තදේදී ලිමවුම් ප්‍රවේශයෙන් හදන්නත් පුළුවන්ලු ආදායම් ප්‍රවේශයෙන් හදන්නත් පුළුවන්ලු වියදම් ප්‍රවේශයෙන් හදන්නත් පුළුවන්. ඔව් මම ඔයාලට ප්‍රවේශ තුනෙක්ම කියලා දෙන්නම්. හැබැයි තාම ඔයාලා ඉන්නේ මොන ප්‍රවේශද? නිමවුම් ප්‍රවේශ. මේ නිමවුම් ප්‍රවේශවල වලට තමයි මම මුලින්ම කිව්වේ. තේරුණාද? හා. ඒ තුනෙන් මෙන්න උත්තරේ එකට සමානයි. එසේ වීමට නම් නිෂ්පාදනය මත අය කරන ශුද්ධ බදු වල දායකත්වය එම ප්‍රවේශ තුන යටතේදීම සමානව අගයක් ගත යුතුය. වියදම් ප්‍රවේශය ඔස්සේ දලදේශීය නිෂ්පාදනය මෙලොව කරනුයේ වෙළඳපොළ මිල හෙවත් යනුම් කළු මිල යටතේ වන බැවින් අනෙක් ප්‍රවේශ දෙක ඔස්සේද ලබා ගන්නා දලදේශීය නිෂ්පාදනය සමාන වන්නේ වෙළඳපොළ මිල යටතේ දලදේශීය නිෂ්පාදිතයයි. හරිද? තේරුණාද? ඔතනින් ලියමු එනම් 20 කිසියම් ආර්ථික ප්‍රදේශයක් තුල සිටින නේවාසික හා අනේවාසික ආර්ථික ඒකක විසින් ලිපදෝරු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකම දලදේශීය නිෂ්පාදිතය ලෙස සරලව දැක්විය හැකිය. අපි ඉස්සරහට යමු තව ගැඹුරට. දලදේශීය නිෂ්පාදිතය ලෙස සරලව දැක්විය හැකිය. ඔය කොටුවේ වෙනවා මුලින්ම ලියන්න කොටුව ඇතුලේ මෙතන කොටුවක් තියෙනවා කොටුව ඇතුලේ ලියන්න මුලින්ම මූලික මිලට දල එකතු කළ අගය සමානයි. කෘෂිකාර්මික අංශය එකතු කළ වටිනාකම ධන කාර්මික අංශය එකතු කළ වටිනාකම ධන සේවා අංශය එකතු කළ වටිනාකම ඊට පස්සේ මූලික මිලට දල එකතු කරලා ඊට පස්සේ එතන මෙයාට ලියන්න වෙළඳපොළ මිලට දලදේශීය නිෂ්පාදිතය සමානයි. මූලික මිලට දල එකතු කළ අගය ධන භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු. ඒකට තව කොටුවක් තියෙනවා. ඒ කොටුවට දැම්ම ඉන්නේ බා මම කියන්නම් ඒ කොටුවට එන්න ඕන වෙලා. එන්න දලදේශීය නිෂ්පාදිතය ගණනය කිරීමේදී ශ්‍රී ලංකාවේ අර එක අංශ ගැන තමයි කතා කරන්නේ. කියව ගන්න එක ඔයාලට වැඩිදුර කියවා ගැනීම සඳහා මම දැන්. හරි එන්න දල ජාතික ආදායම අපි පොඩ්ඩක් මේකෙන් තියදියක් දැනගෙන ඉමු. වෙනම දලදේශීය නිෂ්පාදිතය කියන්නේ බලන්න දලදේශීය නිෂ්පාදිතය කියන්නේ කොහොම සමගම කිව්වොත් එහෙම මේ ලංකාව
මේ ලංකාව ඇතුලේ ඉන්න අපේ උන් අපිට කියනවා නේවාසිකය. සුද්දුන්ට අපි නමක් කියනවා අනේවාසිකයන්. කල්ලොත් ඉන්න පුළුවන්. මේ නේවාසිකයන් හා අනේවාසිකයන් විසින් මේ රට අභ්‍යන්තරේ නැත්නම් එහෙම රට අභ්‍යන්තරේම කියන එක වැරදි. හැබැයි ආර්ථික ප්‍රදේශයක් තුල නිබදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකමට තමයි අපි කිව්වේ දල දේශීය නිෂ්පාදිතය. හැබැයි දල ජාතික නිෂ්පාදිතය නැත්නම් දල ජාතික ආදායම කියන්නේ එහෙම එකක් නෙවෙයි. දල ජාතික ආදායම ගන්නකොට අපිට සුද්ධම් ගන්න බෑ. අපිට ගන්න පුළුවන් අපේ උන්ව විතරයි. ඒ කියන්නේ නේවාසිකයන්ව විතරයි. හැබැයි අපේ නේවාසිකයෝ රට අභ්‍යන්තරයේ විතරක් නෙමෙයි අපේ උන්. පිට රටවලත් තමන්ගේ ව්‍යාපාර කටයුතු කරනවා. ඒක නිසා දල ජාතික නිෂ්පාදනය කියන්නේ රට අභ්‍යන්තරයේ වුණත් කමක් නැහැ. ඒ කියන්නේ අපේ ආර්ථික ප්‍රදේශය තුලම විතරක් කමක් නැහැ. ඉන් බැහැර හරි කමක් නැහැ. අපේ ආර්ථික ප්‍රදේශය තුල හෝ එහෙම නැත්නම් අපේ ආර්ථික ප්‍රදේශයෙන් බැහැරව හැබැයි අපේ සම්පත් අපි කියනවා නේවාසික සම්පත් භාවිතා කරලා නිබදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකමට අපි නමක් කියනවා දල ජාතික ආදායම. එනම් මතක තියාගන්න දල දේශීය නිෂ්පාදිතය කියන්නේ නේවාසිකයෝ වුණත් කමක් නැහැ, අනේවාසිකයෝ වුණත් කමක් නැහැ. හැබැයි අපේ ආර්ථික ප්‍රදේශය තුල. හැබැයි දල ජාතික කියන්නේ අපේ ආර්ථික ප්‍රදේශය තුල වුණත් කමක් නැහැ, අපේ ආර්ථික ප්‍රදේශයෙන් බාහිර වුණත් කමක් නැහැ. හැබැයි අපේ නේවාසික සම්පත් විතරයි. පිට රටේ උන්නේ දේවල් නෙවෙයි. ඒ වුණාද? එහෙනම් ඕනෑම ආර්ථික ප්‍රදේශයක් තුල ඕනෑම එක රට ඇතුලේ වුණත් ඉන්න පුළුවන්, බාහිර වෙන්නත් පුළුවන්. ඕනෑම ආර්ථික ප්‍රදේශයක් තුල හැබැයි මේ නේවාසික සම්පත් භාවිතා කරලා, ඒ කියන්නේ අපේ මිනිස්සුන්ගේ සම්පත් භාවිතා කරලා නිබදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකමට අපි නමක් කියනවාද දල ජාතික ආදායම. පැහැදිලිද? එතකොට දල දේශීය නිෂ්පාදිතය කිව්වේ නේවාසික සම්පත් වුණත් කමක් නැහැ, අනේවාසික සම්පත් වුණත් කමක් නැහැ. හැබැයි අපේ ආර්ථික ප්‍රදේශය තුල වෙන්න ඕන. හැබැයි දල ජාතික ආදායම කියන්නේ අපේ ආර්ථික ප්‍රදේශය තුල වුණත් කමක් නැහැ, ඒකෙන් බාහිරව වුණත් කමක් නැහැ. මොකද පිටරටවල අපේ උන් වැඩ කරනවනේ. හැබැයි අපේ නේවාසිකයෝ අපේ නිබදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකමට තමයි අපි කියන්නේ දල ජාතික ආදායම. පැහැදිලිද? ඔළුවේ තියෙනවද? කොහොමද මේ දල ජාතික ආදායම ගණනය කරන තර්කය? බලන්න. දල දේශීය නිෂ්පාදිතය ගන්න මුලින්. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. දල දේශීය නිෂ්පාදිතය ඇතුලේ රට අභ්‍යන්තරයේ ඉන්න සෙට් එක විතරයි ඉන්නේ. එහෙමනේ. දල දේශීය නිෂ්පාදනයේ මේ ආර්ථික ප්‍රදේශයේ තුල ඉන්න කට්ටිය විතරයි ගන්නෙ. හැබැයි දල ජාතික ආදායමේදී ආර්ථික ප්‍රදේශය තුල ඉන්න කට්ටියව ගත්තට කමක් නැහැ. හැබැයි ඒකේ පිට ඉන්න අපේ උන්වත් ගන්න ඕන. හැබැයි දල දේශීය නිෂ්පාදිතය ඇතුලේ පිට ඉන්නේ උන් නැහැ. මේ ඇතුලේ ඉන්න සෙට් එක විතරයි ඉන්නේ. හැබැයි දල ජාතික ආදායම හොයද්දී ඇතුලේ ඉන්නේ උන් වගේම පිට ඉන්න අපේ උන්වත් ගන්න ඕන. පිට ඉන්න අපේ එවුන්වත් මේකට එකතු කරන්න ඕන. ඔන්න එහෙනම් පිට ඉන්න අපේ එවුන්ව එකතු කරා. තේරුණාද? අනිත් එක දල දේශීය නිෂ්පාදිතය ඇතුලේ රට ඇතුලේ ඉන්න අපේ එවුන් වගේම රට ඇතුලේ ඉන්න සුද්දොත් ඉන්නවා. හැබැයි දල ජාතික ආදායම ඇතුලේ සුද්දෝ ඉන්න බෑ. රට ඇතුලේ හරි රට පිට හරි අපේ එවුන් විතරයි ඉන්න ඕනේ. සුද්දෝ ඉන්න බෑ. එවනේ දින්වල කවුරු විතරද? අපේ එවුන් විතරයි. ඒක නිසා මේ දල දේශීය නිෂ්පාදිතය ඇතුලේ ඉන්න මේ සුද්දෝ ටිකව දල දේශීය නිෂ්පාදිතේ මේ සුද්දෝ ඉන්නවා. සුද්දෝ ඉන්න බෑ දල ජාතික ආදායම ඇතුලේ අපේ උන් විතරයි. එහෙනම් මේ සුද්දෝ ටිකයි කරන්න ඕන. අනේ වාසිකයන් ටිකයි කරන්න ඕන. පැහැදිලිද? එහෙනම් කොහොමද දල ජාතික ආදායම ගණනය කරන්නේ? දල දේශීය නිෂ්පාදිතයට එකතු කරනවා අපේ රට ඇතුලේ ඉන්න හරිද? පිටරට ඉන්න අපේ උන් ටික එකතු කරනවා. ඒ වගේම අපේ රට ඇතුලේ ඉන්න සුද්දෝ ටික අඩු කරනවා.
එහෙනම් දල ජාතික ආදායම ගණනය කරද්දී මතක තියාගන්න ඕන දල දේශීය නිෂ්පාදිතය ඇතුලේ ඉන්නවා රට ඇතුලේ ඉන්න අපේ උණුයි රට ඇතුලේ ඉන්න සුද්දෝයි. ඒත් අපි ගන්න ඕනේ රට ඇතුලේ ඉන්න අපේ උණුයි රටින් පිට ඉන්න අපේ උණුයි විතරයි. ඒක නිසා දල දේශීය නිෂ්පාදනය ඇතුලේ රටින් පිට ඉන්න අපේ උණු නැති නිසා රටින් පිට ඉන්න අපේ උණු ටික එකතු කරලා. ඊට පස්සේ දල දේශීය නිෂ්පාදනය ඇතුලේ රට ඇතුලේ අපේ උණුත් ඉන්නවා රට ඇතුලේ ඉන්න පිට රටේ උණුත් ඉන්නවා. හැබැයි දල ජාතික හොයද්දී පිට රටේ උණු ඉන්න බැරි නිසා අපි පිට රට සෙට් එක මේකේ මොනවා කරාද අඩු කරා. පැහැදිලිද? එහෙනම් මට කියන්න කොහොමද දල ජාතික ආදායම ගණනය කරන්නේ? දල දේශීය නිෂ්පාදිතයට එකතු කරනවා පිට රටේ ඉන්න අපේ උණු අඩු කරනවා අපේ රටේ ඉන්න සුද්දොම. තේරුණාද? දැන් පිට රටේ ඉන්න අපේ උණු කියලා මේ මිනිස්සුන් එකතු කරන්නේ මිනිස්සුන් එකතු කරන්න බැරි නිසා හම්බ කරන සල්ලි ටික අපි එකතු කරනවා අපේ හම්බ කරන සල්ලි ටික එකතු කරනවා අපේ හම්බ කරලා අපිට වුණ සල්ලි වලට අපි නමක් කියනවා විදේශ ප්‍රාථමික ආදායම් ලැබේ. එහෙනම් මතක තියාගන්න පිටරට ඉන්න අපේ එවුන්ව නියෝජනය කරන දේ තමයි විදේශ ප්‍රාථමික ආදායම් ලැබේ. පිටරට ඉන්න අපේ එවුන්ව මේකට ගන්න ඕන නිසා විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම් එකතු කරනවා. පැහැදිලිද? ලංකාවේ ඉන්න සුද්දෝ ටික අයින් කරන්න ඕන. මිනිස්සුන්ව අයින් කරන්න බැරි නිසා උන්ට කරන ගෙවීම අයින් කරනවා. උන්ට කරන ගෙවීමට අපි නමක් කියනවා විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම. තර්ක පැහැදිලිද? මම තාම පාඩම් කියන්න. දල දේශීය නිෂ්පාදනය කිව්වේ රට අභ්‍යන්තරයේ ඉන්න නේවාසිකයෝයි අනේවාසිකයෝයි ඔය දෙගොල්ලොන්ගේම එකතුවට තමයි දල දේශීය නිෂ්පාදිතය කිව්වේ. රට ඇතුලේ ඉන්න නේවාසිකයෝ හිටියට කමක් නැහැ. දල ජාතික ආදායම හොයද්දී මේ දල දේශීය නිෂ්පාදිතය ඇතුලේ ඉන්න නේවාසිකයෝ හිටියට කමක් නැහැ. මොකද දල ජාතික ආදායම කියන්නේ නේවාසිකයෝ තමයි කොහේ හරි හිටියට. හැබැයි අනේවාසිකයෝ ඉන්න බෑ. එහෙනම් මේ දදේකිය ඇතුලේ ඉන්න අනේවාසික සෙට් එක අයින් කරනවා. ඒ කියන්නේ සුද්දෝ ටික අයින් කරනවා. ඒ වගේම තමයි රට ඇතුලේ වගේම පිටත් අපේ රටේ වුන් ඉන්නවා. අන්න පිට රටේ ඉන්න අපේ වුන් එකතු කරනවා. එහෙනම් දදේනිට එකතු කරා පිට රටේ ඉන්න අපේ වුන් අඩු කරා අපේ රටේ ඉන්න සුද්දෝ. දදේනිට පිට රටේ ඉන්න අපේ වුන්ට අපි කියනවා විදේශ ප්‍රාථමික ආදායම් ලැබේ. අපේ රටේ ඉන්න සුද්දෝ කටට අපි නම කියනවා විදේශ ප්‍රාථමික ආදායම් ගෙවි. තර්ක පැහැදිලිද? එන හැමෝම මට කියන්නේ කොහොමද දල ජාතික ආදායම ගණනය කරන්නේ? හැමෝම මට කොහොමද? වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදනයට එකතු කරනවා විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම අඩු කරනවා විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම. මේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වලින් ගෙවීම අඩු කරනවානේ. ඔන්න ලැබීම සහ ගෙවීම අතර වෙනස ලබනවා කියනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. තර්ක පැහැදිලිද? හැමෝගම ඔළුවේ තියෙනවද? දල ජාතික ආදායම කියන්නේ රට අභ්‍යන්තරයේ වුණත් කමක් නැහැ, පිටත වුණත් කමක් නැහැ. හැබැයි අපේ උන් විතරයි, නේවාසිකයෝ විතරයි. ඉතින් දදේනිය ඇතුලේ අනේවාසිකයෝ තිබෙන නිසා ඒ අනේවාසික ටික අයින් කරා. දල ජාතික ආදායම හොයලා. ඊට අමතරව දදේනිය ඇතුලේ හිටිය අපේ රට ඇතුලේ ඉන්න සෙට් එක විතර නිසා පිට රටින් ඉන්න අපේ උන් ටිකත් ඒකට ආයෙ මොනවා කරාද? එකතු කරා. එහෙනම් දල ජාතික ආදායම ගණනය කරන්නේ වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතයට එකතු කරනවා පිට රටේ ඉන්න අපේ මිනිස්සු ඒවත් විදේශ ප්‍රාථමික ආදායම් ලැබේ අඩු කරනවා අපේ රටේ ඉන්න සුද්දෝ ඒවත් විදේශ ප්‍රාථමික ආදායම් ගෙවි. එතකොට මේ දෙක අතර වෙනසට තමයි අපි කියන්නේ විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. ඒතර දල ජාතික ආදායම ගණනය කරන්නේ වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතයට එකතු කරනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. නිර්වචනය කියනවා නම් රට කිසියම් ආර්ථික ප්‍රදේශයක් තුල හරි කමක් නැහැ, බාහිරව හරි කමක් නැහැ. හැබැයි නේවාසික සම්පත් අපේ සම්පත් භාවිතා කරලා නිබදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකමට තමයි අපි කියන්නේ මොකද්ද? දල ජාතික ආදායම. පැහැදිලිද නේද? එනවා. දල ජාතික ආදායම. ලියමු. කිසියම් නෙලෙවලි ඕනෑම ආර්ථික ප්‍රදේශයක් තුල සිටින ඕනෑම ආර්ථික ප්‍රදේශයක් තුල සිටින වරණක් දාලා අභ්‍යන්තර හෝ බාහිර
අපේ ආර්ථික ප්‍රදේශයේ අභ්‍යන්තර උනත් කමක් නැහැ බාහිර උනත් කමක් නැහැ. අභ්‍යන්තර හා බාහිර ඕනෑම ආර්ථික ප්‍රදේශයක් තුළ සිටින වරණකාර අභ්‍යන්තර හා බාහිර වරණවල නේවාසික සම්පත් යොදා නිපදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකම දල ජාතික ආදායම වේ. ඕනෑම ආර්ථික ප්‍රදේශයක් තුළ සිටින නේවාසික සම්පත් භාවිතා කර නිපදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකමට අපි නමක් කියනවා දල ජාතික ආදායම. හරිද? යන්නේ කියන්නේ කතා පොඩක් කියවගම එක වැදගත් වෙයි. යම් කාලච්ඡේදයක් තුළදී රටක නේවාසික ආර්ථික ඒකකවලට අයත් සම්පත් අදාළ ආර්ථික කලාපය තුළ මෙන්ම ඉන් බැහැරවද නිෂ්පාදනය සඳහා යොදාගෙන තිබිය හැක. අපේ රට ඇතුලේ වගේම වෙන වෙන රටවල් වල නිෂ්පාදන කටයුතු වලට යොදා ගන්නවා. එසේම අනේවාසිකයන්ට අයත් සම්පත් සලකා බලන රටට අයත් ආර්ථික කලාපය තුළ නිෂ්පාදනය වෙන සුද්ධොත් අපේ රටේ වැඩ කරනවා. හරිද? ඒක කියන්නේ අපේ රට ඇතුලේ වගේම පිට රටත් වැඩ කරනවා. ඊට අමතරව සුද්ධෝ අපේ රටේ වැඩ කරනවා. ජාතික ආදායම නේවාසික ආර්ථික ඒකක විසින් අන්න අපේ නේවාසික ආර්ථික ඒකක විසින් ඕනෑම ආර්ථික කලාපයකින් උපයා ගන්නා එක අපේ රට ඇතුලේ හරි වෙන රටක හරි ගමක් නැහැ. ඕනෑම ආර්ථික කලාපයක උපයා ගන්නා ලද ආදායම් ඇතුළත් කළ යුතු අතර මෙරට ආර්ථික කලාපය තුළ සුද්ධ නැත්නම් අනේවාසිකයේ උපයන ආදායම් මොනවා කරන්න ඕනද? බැහැර කරන්න ඕන. අම්බලුම් අපේ නෙමෙයි. වෙළඳපොළ මිලට දළදේශීය නිෂ්පාදිතයට ශුද්ධ විදේශ ප්‍රාථමික ආදායම් නැත්නම් විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම් ගැලපීමෙන් මේ ලබා ගත හැක. මේ වෙළඳපොළ මිල ගණනකට දෙයක් ගණනය කරා. ඒක නම් අපි ඉස්සරහට කතා කරමු. වෙන මට කියන්නේ කොහොමද දළ ජාතික ආදායම ගණනය කරන්නේ? වෙළඳපොළ මිලට දළදේශීය නිෂ්පාදිතයට එකතු කරනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම ලැබෙන්නේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වලින් විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම අඩු කරනවා. ලැබීම අපි කියන්නේ පිටරට ඉන්න අපේ ගෙවීම කියන්නේ ලංකාවේ සුද්ධෝ. පැහැදිලිද? එහෙනම් මම අපි ලියමු. දල ජාතික ආදායම සමානයි වෙළඳපොළ මිලට දළදේශීය නිෂ්පාදිතය ධන විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. ඊට පස්සේ ඊළඟ මාතෘකාව වෙනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. ඒකේ තේරුම තමයි මේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම සහ විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම අතර පවතින වෙනසට තමයි අපි කියන්නේ විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. හරිද? බලමු. ශුද්ධ විදේශ ප්‍රාථමික ආදායම යනු යම් නිශ්චිත කාල සීමාවක් තුළදී නේවාසික ආර්ථික සතු සම්පත් විදේශ රටවල නිෂ්පාදනයට යෙදවීමෙන් ලැබෙන ආදායම්. ඒ කියන්නේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබී හා අනේවාසික සතු සම්පත් ඒ කියන්නේ සුද්ධ මෙරට නිෂ්පාදන කටයුතු වල යෙදවීමෙන් ඕන ගෙවන ආදායම් මේ කියනවා විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම අතර වෙනසයි. එය පහද වර්ගීකරණය කළ හැකියි. ලියමු වෙනවා. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම සමානයි විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම සමානයි විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වෙන විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම. මෙහෙමයි. එතකොට විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම ගණනය කරන්නේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වලින් විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම අඩු කරනවා. හිතන්න ලැබීම් 1000යි ගෙවීම 800යි කියලා. ඒතර විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම 200යි. ධන ලැබීම් 1000යි ගෙවීම 1200 නම් විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම 200යි ඍණ. ඒ කියන්නේ
විදේශ ප්‍රාථමික ආදායම ධන වෙන්නත් පුළුවන් ඍණ වෙන්නත් පුළුවන්. එහෙම නේද? ලංකාවේ මේක ඍණ. කියන්නේ අපිට ලැබීම් වලට වඩා ගෙවීම් වැඩි. තව දෙයක් විදේශ ප්‍රාථමික ආදායම් ලැබෙන්නේ මෙන්න මේ විදිහට. විදේශ ප්‍රාථමික ආදායම් ලැබෙන්නේ මෙන්න මේ විදිහට. පොලි ලාභ සහ ලාභාංශ. විදේශ ප්‍රාථමික ආදායම් ලැබෙන්නේ අපිට මොනවා විදිහටද? පොලි ලාභ ලාභාංශ විදිහට. විදේශ ප්‍රාථමික ආදායම් ගෙවන්නේ අපි කොහොමද? පොලි ලාභ සහ ලාභාංශ විදිහට. තේරුණාද? විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම. දැන් ඔයා දන්නවා මේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම කියන්නේ මේ පිට රටේ ඉන්න අපේ එවුන් අපේ රටට ලබා දෙන මුදල. එහෙම නේද? පිට රටේ ඉන්න අපේ එවුන් නිපදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකම. ඒ කියන්නේ මොකක්ද? අපේ ආර්ථික ප්‍රදේශයෙන් බාහිරව නිෂ්පාදන කටයුතු වලට දායක වෙන අපේ නේවාසික සම්පත් වලින් අපි උපයා ගන්න ආදායමට තමයි අපි කියන්නේ මොකද්ද? විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම. තාර්කික තේරුණාද? අපේ නේවාසික සම්පත්. හැබැයි අපේ ප්‍රදේශයේ නෙමෙයි පිට ප්‍රදේශයේදී. එහෙනම් බාහිර ආර්ථික ප්‍රදේශයකට අපේ එවුන් වැඩට ගිහිල්ලා එහෙම නැත්නම් අපේ නේවාසික සම්පත් සපයලා උපයා ගන්න ආදායම් වලට අපි නමක් කියනවා මොකද? විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම. පැහැදිලිද? ලියමු. බාහිර ආර්ථික ප්‍රදේශයක් තුලදී බාහිර ආර්ථික ප්‍රදේශයක් තුලදී නේවාසික සම්පත් යොදා බාහිර ආර්ථික ප්‍රදේශයක් තුලදී නේවාසික සම්පත් යොදා කියන අපේ උපයා ගනු ලබන ආදායම් බාහිර ආර්ථික ප්‍රදේශයක් තුල නේවාසිකයන් සතු සම්පත් යොදා උපයා ගන්නා වූ ආදායම් විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වේ. විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වේ. සරලව කියනවා නම් බාහිර ප්‍රදේශයක් කියන්නේ රටින් බැහැරව. නේවාසික සම්පත් කියන්නේ අපේ උන්. රටින් බැහැරව අපේ උන් උපයන ආදායම් තමයි විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම කියන්නේ. පැහැදිලිද? බලමු කොහෙද? එමගින් දැක්වෙන්නේ නේවාසික ආර්ථික ඒකකවල සම්පත් වෙනුවෙන් කියන්නේ අපේ එවුන් වෙනුවෙන් අවශේෂ ලෝකයේ කියන්නේ වෙන එවුන් වෙන රටවල් වල එවුන් ගෙන් අපි උපයා ගන්න ආදායමයි. හරිද? ආයෝජන සදා ලැබෙන ලාභාංශ පොලි ඒවා තමයි මේවට වැඩෙන්නේ. හරි. විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම කියන්නේ අර දලදේශීය නිෂ්පාදිතයේ හොයද්දී රට ඇතුලේ ඉන්න නේවාසිකයොත් ගත්තා අනේවාසිකයොත් ගත්තා. අන්න අපේ ආර්ථික ප්‍රදේශයේ තුල හිටපු මේ අනේවාසිකයෝගේ වටිනාකම අපි මොනා කරාද? අයින් කරා. මොකද උන් අපේ උන් නෙමෙයි. අන්න අපේ ආර්ථික ප්‍රදේශය තුල සිටින අනේවාසික සම්පත් වල යොදා නිපදවපු භාණ්ඩවල වටිනාකම එහෙම නැත්නම් අපේ ආර්ථික ප්‍රදේශය තුල සිටින අනේවාසික සම්පත් යොදා උපයෝග ආදායම අපි අයින් කරනවා. ඒ අයින් කරන එකට තමයි අපි කියන්නේ මොකද්ද? විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම. පැහැදිලිද? අපේ රට ඇතුලේ ඉන්න අපේ ආර්ථික ප්‍රදේශය තුල සිටින සුද්ධ ඒ කියන්නේ අනේවාසික සම්පත් යොදා උපයෝග ආදායමට තමයි අපි කියන්නේ විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම. ලියමු. අනේවාසික සම්පත් භාවිතා කර රට අභ්‍යන්තර ආර්ථික ප්‍රදේශය තුල අභ්‍යන්තර ආර්ථික ප්‍රදේශය තුළ උපයා ගන්නා ලද ආදායම විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම වේ. උපයා ගන්නා ලද ආදායම විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම වේ. ඔන්න අපි දන්නවා වෙළඳපොළ මිලට දලදේශීය නිෂ්පාදිතය ගණනය කරන්නේ කොහොමද
කියලා. අපි දන්නවා දල ජාතික ආදායම ගණනය කරන්නේ කොහොමද කියලා. වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය ගණනය කරේ මූලික මිලට දල එකතු කළාගේට එකතු කරා භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු. මෙතනදී මූලික මිලට දල එකතු කළාගේ ගණනය කරේ කෘෂිකාර්මික අංශය එකතු කළ වටිනාකමයි, කාර්මික අංශය එකතු කළ වටිනාකමයි, සේවා අංශය එකතු කළ වටිනාකමයි එකතු කරනවා. ඊට පස්සේ වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය ගණනය කරාට පස්සේ දල ජාතික ආදායම ගණනය කරා. දල ජාතික ආදායම ගණනය කරේ වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතයට එකතු කරා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම කියන්නේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම හා විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම අතර තියෙන වෙනස. විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම කියන්නේ අපේ එවුන් පිටරටවල නැත්නම් වෙනත් ආර්ථික ප්‍රදේශවලදී උපයාගත් ආදායම. විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම කියන්නේ සුද්ධෝ අපේ රටේදී උපයාගත් ආදායම. එතකොට ඔය දෙක අතර වෙනස ගැලපුවාට පස්සේ ආවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. අන්න ඒක තමයි අපි දැන් කතා කරන්නේ. හරි. දැන් අපි යන්න ඊළඟ එක දල දේශීය නිෂ්පාදිතය හා දල ජාතික ආදායම අතර වෙනස. ළමයා දන්නවා. දල දේශීය නිෂ්පාදිතය කිව්වේ නේවාසිකයෝ. ඒ කියන්නේ අපේ එවුන්. හෝ අනේවාසිකයෝ. ඒ කියන්නේ සුද්ධෝ. නේවාසිකයෝ හරි අනේවාසිකයෝ හරි හැබැයි අපිට අයත් ආර්ථික ප්‍රදේශය තුල ගෙන අපේ රට ඇතුලේ නිබදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකමට තමයි අපි කිව්වේ දල දේශීය නිෂ්පාදිතය. එතනදී අපි බැලුවේ නෑ හදන්නේ කවුද කියලා. අපේ උද්ද සුද්ධද කියලා අපි බැලුවේ නෑ. අපි බැලුවේ අපේ රට ඇතුලේද නැද්ද කියලා. ඇතුලේ නම් අපි දල දේශීය නිෂ්පාදිතයට ගත්තා. පැහැදිලිද? හැබැයි දල ජාතික ආදායම හොයද්දී රට ඇතුළේද රටින් පිටද කියලා බැලුවේ නෑ. බැලුවේ අපේ එවුන්ද නැද්ද කියලා. අපේ එවුන් නම් අපි අපේ එවුන්ගේ වටිනාකම ගත්තා. සුද්ධෝගේ වටිනාකම ගත්තේ නෑ. එන්න එහෙනම් දල දේශීය නිෂ්පාදිතය සහ දල ජාතික ආදායම අතර වෙනස තමයි අපි කියන්න යන්නේ. අපි දන්නවා දැන් දල දේශීය නිෂ්පාදිතය කියන්නේ කිසියම් ආර්ථික ප්‍රදේශයක් තුල සිටින නේවාසික හා අනේවාසික සම්පත් යොදා අපි නිපදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකම. අපි ලියමු මෙන්න මේක. දල දේශීය නිෂ්පාදිතය අනුව කිසියම් කාල පරිච්ඡේදයකදී කිසියම් රටකට අයත් ආර්ථික ප්‍රදේශයක් තුල නිබදවා ඇති සමස්ත නිමෝගේ වටිනාකමයි. මේ ආර්ථික ප්‍රදේශය තුල يعني අපේ රට ඇතුලේ නිබදවපු භාණ්ඩ හා සේවාවල වටිනාකමයි. හැබැයි මෙතනදී ඒක හැදුවේ කවුද කියලා වැදගත් කරගත්තේ නෑ. එම නේද? නේවාසිකයෝද හැදුවේ අනේවාසිකයෝද හැදුවේ කියලා අපිට වැඩක් නෑ. මෙතනදී අපි බැලුවේ අපේ කලාපය තුලද තියෙන්නේ කියලා. තුල නම් අපි ගත්තා. පැහැදිලිද? උන්නතර රතු පෑනෙන් ලියා ගන්න. දල දේශීය නිෂ්පාදිතය ගණනය කිරීමේදී සම්පත් යොදවන්නේ කවුරුන්ද යන්න පිළිබඳ සැලකිලිමත් නොවූ අතර කවුද මේක සම්පත් දෙයක් කියලා බැලුවේ නෑ. සැලකිලිමත් නොවූ අතර සලකා බලන ලද්දේ අදාළ ආර්ථික ප්‍රදේශය තුල නිපදවුවේද නැද්ද යන්නයි. අදාළ ආර්ථික ප්‍රදේශය තුල නිපදවා ඇද්ද නැද්ද යන්නයි. අපි බැලුවේ ඒක විතරයි.
යටින් තියලා දෙනවා මෙන්න මෙහෙම ටයිප් කරලා දීලා දිනවා. එබැවින් අදාළ කාලච්ඡේදය තුළ නේවාසික ඒකක සතු සම්පත් ආර්ථික කලාපයෙන් පිට නිෂ්පාදන කටයුතු යොදවා උපයන ලද ප්‍රාථමික ආදායම් දලදේශීය නිෂ්පාදන තුළ අන්තර්ගතව නොවන අතර ඇත්තනේ අපි ගත්තේ රට ඇතුළේ ඒවා විතරයිනේ. ඒක නිසා රටින් පිට අපේ එවුම් කරන නිමවුම මේක ඇතුලේ නෑ. ඒක තමයි ඔය කියන්නේ බලන්න. එබැවින් අදාළ කාල පරිච්ඡේදය තුළ නේවාසික ඒකක සතු ඒ කියන්නේ අපේ එවුම් ආර්ථික කලාපයෙන් පිට ඒ කියන්නේ පිට රටවල නිෂ්පාදන කටයුතු වලට යොදවා උපයන ලද ප්‍රාථමික ආදායම් ඇතුළත් කරලා නෑ මේකේ. ඒ වගේම තමයි මේකේ රට ඇතුළේ තියෙන ඕනම එකක් ගත්ත නිසා සුද්ධු නැත්නම් අනේවාසිකයෝ අපේ රට ඇතුළේ හදපු භාණ්ඩවල වටිනාකම මේකට මොනවා වුණාද? ඇතුළත් වුණා. පැහැදිලිද? එහෙනම් බලන්න ඒකත් කියලා ඇති බලන්න. අතර අනේවාසික ඒකක සතු ඒ කියන්නේ සුද්ධු සම්පත් මෙරට ආර්ථික කලාපය තුළ ඒ කියන්නේ අපේ රට ඇතුළේ නිෂ්පාදන කටයුතු වලට යොදවා උපයාගත් ආදායම් මේක ඇතුළේ තිබ්බා. ඒවනේ දලදේශීය නිෂ්පාදනය ඇතුළේ තිබ්බා. පැහැදිලිද? ඔය දිනවද? හරි. අලුත් ඡේදය. නමුත් දල ජාතික ආදායම ගණනය කිරීමේදී දල ජාතික ආදායම ගණනය කිරීමේදී කවුරුන් සතු සම්පත් වලින්ද යන්න පිළිබඳ මිස කවුරුන් සතු සම්පත් වලින්ද පිළිබඳ මිස එය බිහිවු ආර්ථික ප්‍රදේශයේ පිළිබඳ සැලකිලිමත් නොවිය. අපි සැලකිලිමත් උන්නේ මේ ප්‍රදේශය මොකක්ද කියලා. අපි බැලුවා අපේ උන්ද නැද්ද කියලා විතරයි. ඒ බිහිවු ආර්ථික ප්‍රදේශයේ පිළිබඳ සැලකිලිමත් නොවිය. එනම් රට අභ්‍යන්තර ආර්ථික ප්‍රදේශය තුල හෝ අවශේෂ ලෝකයේ තුල ඉගෙන පිට අවශේෂ ලෝකයේ තුල ඉගෙන පිට නේවාසික සම්පත් යොදා නිපදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකම පමණක් නේවාසික සම්පත් යොදා නිපදවනු ලබන භාණ්ඩ හා සේවාවල වටිනාකම පමණක් මෙහිදී ඇතුළත් කරන ලදී. බලන්න යටි කියලා තියෙන දේ මේ නිසා යම් රටක දල ජාතික ආදායම ගණනය කිරීම සඳහා දලදේශීය නිෂ්පාදිතයේ ඇතුළත් දලදේශීය නිෂ්පාදනයේ තියෙන දලදේශීය නිෂ්පාදිත දේවල් දෙක අපේ රටේ ඉන්න අපේ වුන් මේක ඇතුළේ තියෙනවා අපේ රටේ ඉන්න පිටේ රටේ වුන් මේක ඇතුළේ තියෙනවා පිට රටේ වුන් අපි මේකෙන් අයින් කරන්න ඕන දල ජාතික ආදායම හොයද්දී බලමු මේ නිසා යම් රටක දල ජාතික ආදායම ගණනය කිරීම සඳහා දලදේශීය නිෂ්පාදනයේ ඇතුළත් එහෙත් අනේවාසික ආර්ථික විසින් ඒ කියන්නේ සුද්ධු විසින් උපයන ආදායම් එයින් ඉවත් කොට මේක අයින් කරන්න ඕන. දලදේශීය නිෂ්පාදිතයේ අන්තර්ගත නොවන එහෙත් නේවාසික ආර්ථික ඒකක වෙනත් ආර්ථික කලාපවලදී උපයන ආදායම් පිට රටවලින් අපේ උපයන ආදායම් එකතු කළ යුතුය. එනම් දලදේශීය නිෂ්පාදිතයට විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම එකතු කර විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම අඩු කළ යුතුය. පැහැදිලිද? එහෙනම් ඔයාලා ලියන්න පළවෙනි කොටුවේ කොටු තුනක් තියෙනවානේ පළවෙනි කොටුවේ දල ජාතික ආදායම සමානයි දල ජාතික ආදායම සමානයි වෙළඳපොළ මිලට දලදේශීය නිෂ්පාදිතය ධන විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම
එහෙම නැත්නම් අනිත් සූත්‍රය දල ජාතික ආදායම සමානයි. දල ජාතික ආදායම සමානයි. වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතයට එකතු කරනවා. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම් අඩු කරනවා. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම් ගෙවීම් ලැබීම් එකතු කරනවා. ගෙවීම් අඩු කරනවා. එතකොට දල ජාතික ආදායම සමානයි. වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතයට එකතු කරනවා. විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම් අඩු කරනවා. විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම්. මේ සූත්‍රය ඇසුරෙන් අපිට තව සූත්‍ර දෙකක් හදාගන්න පුළුවන්. එක අපිට පුළුවන් ඕනේ නම් මේ වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතයට සූත්‍රයක් හදාගන්න. ඒකට ඉතින් මෙයාව මේ පැත්තට ගේන්න වෙනවා. එතකොට දල ජාතික ආදායමෙන් ධන විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම වෙනකොට ඍණ විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම වෙනවා. වැඩිතු වෙනවා වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය. එහෙනම් එක සූත්‍රයක් තමයි වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය සමානයි දල ජාතික ආදායමෙන් අඩු කරනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. තව සූත්‍රයක් මේකෙන් හදන්න හැකියි. ඒ තමයි විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම තනි කරගමු. එයාව තනි කරලා මෙයාව මෙහෙට ගේමු. එතකොට දල ජාතික ආදායමෙන් අඩු වෙනවා වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය වැඩිදුර වෙනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. එහෙම නේද? අපි එනේ සූත්‍ර දෙකක් ලියමු. එහෙනම් ලියමු. වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය සමානයි. වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය සමානයි. දල ජාතික ආදායමෙන් අඩු කරනවා. මෙයා මෙහෙණනවනේ අඩු වෙනවා. දල ජාතික ආදායමෙන් අඩු කරනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. දෙවෙනි සූත්‍රය විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම සමානයි. එතකොට විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම මේකට තනි කරගන්නවා කියන්නේ වෙළඳපොළ මිලට දඩේලිය මෙහෙට ගේන්න වෙනවා. එතකොට විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම සමානයි දල ජාතික ආදායමෙන් අඩු කරනවා වෙළඳපොළ මිලට දඩේලිය. ඊට පස්සේ දල නිෂ්පාදිතය හා ශුද්ධ නිෂ්පාදිතය මම ඊට ගන්න දෙක කිව්වා. ඕනෑම ශුද්ධ වටිනාකම ගණනය කරන්නේ කොහොමද? හිතන්න මෙන්න මෙහෙම. මේ මාකරය මම ගන්නකොට රුපියල් 100යි. ඒ කියන්නේ ඒකේ දල වටිනාකම 100යි. අද මේ මාකරේ රුපියල් 20ක් ෂය වෙලා නම් අද වටිනාකම එතකොට කීයද? 80යි. නම ගන්නකොට වටිනාකම 100යි. 20ක් ෂය වෙලා. ඒක නිසා අද වටිනාකම 80යි. මේ ගන්නකොට වටිනාකමට අපි නමක් කියනවා දල වටිනාකම. ෂය වුණාට පස්සේ වටිනාකමට අපි නමක් කියනවා ශුද්ධ වටිනාකම. තේරුණාද? මේ ශුද්ධ වටිනාකම හැදුනේ මේ මාකරේ ගත්ත 100 හෙවත් දල වටිනාකමෙන් ෂය වෙච්ච ගාන හෙවත් 20 අඩු කරාට පස්සේ 80 හෙවත් ශුද්ධ වටිනාකම ලැබුණා. එහෙම නේද? එහෙනම් මේ බෝඩ් එක ගන්නකොට රුපියල් 10000යි. අද 4000ක් ෂය වෙලා. එතකොට බෝඩ් එකේ අද ශුද්ධ වටිනාකම කීයද? 6000යි. ශුද්ධ වටිනාකම හැදෙන්නේ දල වටිනාකමෙන් ෂය අඩු කරනවා. එහෙනම් මම කියන්නම් මේ කොහොමද ශුද්ධ වටිනාකම හැදෙන්නේ නේද? මොකද දල වටිනාකමෙන් අඩු කරනවා ෂය. අගමවද දල වටිනාකමෙන් අඩු කරනවා ෂය. ඊට පස්සේ එනවා ශුද්ධ වටිනාකම. පැහැදිලිද? ඕනෑම දල වටිනාකමකින් ෂය අඩු කරාට පස්සේ එයාගේ ශුද්ධ වටිනාකම ලැබෙනවා. ඒ කියන්නේ හිතන්න මෙහෙම දල දේශීය නිෂ්පාදිතයෙන් ෂය අඩු කරාට පස්සේ එයාගේ ශුද්ධ ගෙනා ලැබෙනවා ශුද්ධ දේශීය නිෂ්පාදිතය. දල ජාතික ආදායමෙන් ෂය අඩු කරාට පස්සේ දල ගෙනා ශුද්ධ වෙනවා ශුද්ධ ජාතික ආදායම වෙනවා. දල දේශීය වියදමෙන් මේ ෂය අඩු කරාට පස්සේ මේ දල ගෙනා ශුද්ධ වෙනවා ශුද්ධ දේශීය වියදම වෙනවා. පැහැදිලිද? දල ජාතික වියදමෙන් ෂය අඩු කරාට පස්සේ
හරිද මේ දල කෙනා සුද්ධ වෙනවා සුද්ධ ජාතික වියදම වෙනවා. ඕනෑම දල කෙනෙක්ගෙන් ෂය අඩු කරාට පස්සේ එයාගේ සුද්ධ කෙනා ලැබෙනවා. එහෙනම් මට කියන්න හැමෝම සුද්ධ දේශීය නිෂ්පාදිතය ලැබෙන්නේ කොහොමද? මේක බලලා නෙමෙයි. තේරුම් ගන්න. කොහොම සුද්ධ දේශීය නිෂ්පාදිතය ලැබෙන්නේ කරනවද? දල කියන්න එයාගේ දල කෙනාගේ ෂය අඩු කරන්න. ඒතර සුද්ධ දේශීය නිෂ්පාදිතය හැදෙන්නේ එයාගේ දල කෙනාගේ ෂය අඩු කරනවානේ. ඒ කියන්නේ දල දේශීය නිෂ්පාදිතයේ ෂය අඩු කරනවා. සුද්ධ ජාතික ආදායම ලැබෙන්නේ එයාගේ දල කෙනා කියන්නේ දල ජාතික ආදායමෙන් ෂය අඩු කරනවා. සුද්ධ දේශීය වියදම හැදෙන්නේ එයාගේ දල කෙනා හෙවත් දල දේශීය වියදමෙන් ෂය අඩු කරනවා. හැමතිස්සෙම දල කෙනාගෙන් ෂය අඩු කරාට පස්සේ සුද්ධ කෙනා ලැබෙනවා. මේ ෂයද කියන්න පුළුවන් තව නම් තියෙනවා. ප්‍රාග්ධන දීමනාව, ප්‍රාග්ධන පරිභෝජනය ඔය නම් මේකට කියනවා. පැහැදිලිද? හරි. එන්න හැමෝම. දල නිෂ්පාදිතය හා සුද්ධ නිෂ්පාදිතය. හරිද? දල නිෂ්පාදිතය හා සුද්ධ නිෂ්පාදිතය බලමු. පිටුවංග 39. නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා ප්‍රාග්ධන සම්පත් යොදා ගන්නා විට එම ප්‍රාග්ධන තොගේ වටිනාකම අඩු වේ. කියන්නේ ෂය වෙනවා. ව්‍යාපාරික ගිණුම්කරණයේදී මෙය ප්‍රාග්ධන ෂය වීම ලෙස හඳුන්වනු ලැබුවද ජාතික ගිණුම්කරණයේදී ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනය ලෙස හඳුන්වයි. ඒ කියන්නේ ෂයම තමයි ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනය කියන්නේ. දල නිෂ්පාදිතය එහෙම නැත්නම් දල ආදායම යනු ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනය සඳහා කියන්නේ ෂය ගැළපීමක් කරන්න කලින් වටිනාකමයි. ඔව් දල කෙනා කියන්නේ ෂය අඩු වෙලා නැහැ. මේකේ දල වටිනාකම 100යි. ෂය වෙච්ච 20 අඩු වෙලා නැහැ. ෂය වෙච්ච 20 අඩු වුණාම තමයි සුද්ධ වටිනාකම ලැබෙන්නේ 80. පැහැදිලිද? සුද්ධ නිෂ්පාදිතය නැත්නම් සුද්ධ ආදායම යනු ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනය ඒ කියන්නේ ෂය ඉවත් කොට ගණනය කරනු ලැබූ නිෂ්පාදිතයේ වටිනාකමයි. එන යටින් මෙන්න මෙහෙම. දල නිෂ්පාදිතය හා සුද්ධ නිෂ්පාදිතය අතර වෙනස මගින් නිරූපණය වන්නේ දල නිෂ්පාදිතය හා සුද්ධ නිෂ්පාදිතය අතර ඇති වෙනස මගින් නිරූපණය වන්නේ දල නිෂ්පාදිතය හා සුද්ධ නිෂ්පාදිතය වෙනස වන්නේ වෙනස මගින් නිරූපණය වන්නේ ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනයේ හෙවත් ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනයේ හෙවත් ප්‍රාග්ධන ෂය වීම වේ. ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනයේ හෙවත් ප්‍රාග්ධන ෂය වීම වේ. මේ මාකරේ දල ගාන 100යි සුද්ධ ගාන 80යි. ඒ කියන්නේ ඉතින් අතර වෙනස 20යි. ඒ තමයි ෂය. පැහැදිලිද? එයාම සුද්ධ දේශීය නිෂ්පාදිතය නැත්නම් සුද්ධ ජාතික ආදායම ලබා ගැනීම සඳහා දල නිෂ්පාදිතයෙන් එහෙම නැත්නම් දල ජාතික ආදායමෙන් ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජනය ඉවත් කළ යුතුය. එහෙනම් මම හැමෝම කියන්නේ කොහොමද දල දේශීය නිෂ්පාදිතය ලැබෙන්නේ? කොහොමද සුද්ධ දේශීය නිෂ්පාදිතය ලැබෙන්නේ? මම කිව්වා ඕනම සුද්ධ කෙනෙක් ගණනය කරන්න යාගේ දල කෙනාගේ ෂය අඩු කරන්න. එතකොට සුද්ධ දේශීය නිෂ්පාදිතය කොහොමද හැදෙන්නේ? හැමෝම නගනවාද? මාතික කියන්න. කොහොමද සුද්ධ දේශීය නිෂ්පාදිතය හැදෙන්නේ නගනවාද? දල දේශීය නිෂ්පාදිතයෙන් අඩු කරන අවශ්‍යය. කොහොමද සුද්ධ ජාතික ආදායම හැදෙන්නේ නගනවාද? දල ජාතික ආදායමෙන් අඩු කරන අවශ්‍යය. ලියමු වෙන. ඔය කොටුව ඇතුලේ පොඩි සූත්‍ර දෙකම ලියන්න ඕන පාඩේ කොටුව ඇතුලේ. ඒකෙන් පොඩි ලියමු. शुद्ध देशीय निष्पादिते समानाय शुद्ध देशीय निष्पादिते समानाय दल देशीय निष्पादिते නැත්නම් දදේකින් අඩු කරන වශයෙන් යටි පොඩි මෙහි शुद्ध ජාතික ආදායම සමානයි දල ජාතික ආදායමෙන් අඩු කරන වශයෙන් ඕනෑම शुद्ध කෙනෙක් ගණනය කරේ යාගේ දල කෙනාගේ ෂය අඩු කරනවා. මේ අනුව පහත සමීකරණයද ව්‍යුත්පන්න කළ හැකියි. මොකද්ද මේ පහත සමීකරණය? මොකද්ද ආයතනයේ පහත සමීකරණය? ඔයා දන්නවනේ මේක. දල වටිනාකම ලැබෙන්නේ සුද්ධ වටිනාකම ලැබෙන්නේ දල වටිනාකමෙන් ෂය අඩු කරලා. එවනේ අපිට ෂය වල සමීකරණයක් හදන්න හැකියි ගන්නේ.
ඍණ ෂය මේ පැත්තට එනකොට ධන ෂය වෙනවා. මේ පැත්තේ ධන වටිනාකම ඉතුරු වෙනවා. මේ සුද්ධ වටිනාකම එහා පැත්තට යනකොට ඍණ වෙනවා. එහෙනම් හැමෝම කියන්න බලන්න ෂය වීම කියන්නේ කවුරු අතර වෙනසද නගාවද? ධන වටිනාකමයි සුද්ධ වටිනාකමයි අතර තියෙන වෙනස. එහෙනම් ලියමු ඊළඟ කොටුවේ ප්‍රාග්ධන ෂය වීම සමානයි. ප්‍රාග්ධන ෂය වීම සමානයි. ධන වටිනාකම ඍණ සුද්ධ වටිනාකම. ධන වටිනාකම ඍණ සුද්ධ වටිනාකම. හරි ප්‍රශ්නයක් තියෙනවා පොඩ්ඩක් බලන්න. 2017 වර්ෂයට අදාළව කිසියම් ආර්ථිකයක් පිළිබඳ තොරතුරු පහත පරිදි වේ. සියලුම සංඛ්‍යා රුපියල් මිලියන වලින් කෘෂිකාර්මික කටයුතු වල එකතු කළ අගය රුපියල් 20000යි, කාර්මික කටයුතු වල එකතු කළ අගය රුපියල් 30000යි, සේවා කටයුතු වල එකතු කළ අගය රුපියල් 50000යි, විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම් 5000යි, විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම් 8000යි, නිෂ්පාදිතය කියන්නේ භාණ්ඩ හා සේවා නිෂ්පාදිතය මත අය කරන බදු ඍණ සහනාධාර කියන්නේ සුද්ධ බදු 12000යි, ප්‍රාග්ධන පරිභෝජන දීමනාම නැත්නම් ෂය 5000යි. මෙම තොරතුරු රාශියෙන් පහතට ගණනය කරන්න එක මූලික මිලට සමස්ත එකතු කළාගේ ඇලිලක් ගහලා ලියාගන්න එතන. මූලික මිලට දල එකතු කළාගේ සමස්ත එකතු කළාගේ කියන්නේ දල එකතු කළාගේ තමයි. මූලික මිලට දල එකතු කළාගේ දෙක වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය, තුන ශුද්ධ දේශීය නිෂ්පාදිතය, හතර ශුද්ධ විදේශ ප්‍රාථමික ආදායම, පහ වෙළඳපොළ මිලට දල ජාතික ආදායම, පහ ශුද්ධ ජාතික ආදායම. දැන් ඔයා මාව ස්ටොප් කරන්න. මාව ස්ටොප් කරලා තනියම ගාන හදන්න. හැදුවට පස්සේ ආපහු ඔයා මේ ගාන බලන්න ඔයා හරිද කියලා. හරි. අපි බලමු. දැන් ඔයා මේ ගාන හරියට හදලාද කියලා. මාත් එක්කම කියන්නේ ඒතකොට තේරෙයි. හරිද? පළවෙනි ප්‍රශ්නේ. මූලික මිලට දල එකතු කළාගේ මාත් එක්ක කියන්න කොහොමද මූලික මිලට දල එකතු කළාගේ ගණනය කරන්නේ? ඩකල් ඕද කුෂික කියන්නකො. ඕද කුෂිකාර්මික අංශය එකතු කළ වටිනාකමයි, කාර්මික අංශය එකතු කළ වටිනාකමයි, සේවා අංශය එකතු කළ වටිනාකමයි එකතු කරනවා. එහෙනම් ඔන්න කුෂිකාර්මික අංශය එකතු කළ වටිනාකම, ඔන්න කාර්මික අංශය එකතු කළ වටිනාකම, ඔන්න සේවා අංශය එකතු කළ වටිනාකම. කුෂිකාර්මික අංශය එකතු කළ වටිනාකම 20000යි, කාර්මික අංශය එකතු කළ වටිනාකම 30000යි, සේවා අංශය එකතු කළ වටිනාකම 50000යි. එතන නම් මූලික මිලට දල එකතු කළාගේ රුපියල් ලක්ෂයයි. මිලියන ලක්ෂයයි. මොකද ගාන මිලියන වලින් කියලා දුන්නේ උඩ මිලියන කියලා දාන්න ඕනේ නැත්නම් ලක්ෂ හම්බ වෙන්නේ නැහැ. හරිද? දෙක වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය, වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය ගණනය කරන්නේ මූලික මිලට දල එකතු කළාගේට එකතු කරනවා භාණ්ඩ හා සේවා මත නැත්නම් නිෂ්පාදිතය මත සුද්ධ බදු. මූලික මිලට දල එකතු කළාගේ ලක්ෂයයි. භාණ්ඩ හා සේවා මත සුද්ධ බදු ගානේ දීලා තිබ්බා නිෂ්පාදනය මත සුද්ධ බදු 12000යි. එතකොට එනවා 1,12,000යි මිලියන තුන්වෙනි එක. ශුද්ධ දේශීය නිෂ්පාදිතය මම කියනවා ඕනෑම ශුද්ධ කෙනෙක් ගණනය කරන්නේ යාගේ දල කෙනාගේ ෂය අඩු කරනවා. તો ශුද්ධ දේශීය නිෂ්පාදිතය ගැන කියන්නේ දල කෙනාගේ දල දේශීය නිෂ්පාදිතයෙන් අඩු කරනවා ෂය. දල දේශීය නිෂ්පාදිතය 1,12,000යි. ප්‍රාග්ධන පරිභෝජනය නැත්නම් ප්‍රාග්ධන ෂය නැත්නම් ප්‍රාග්ධන දීමනාව 5000යි. දෙනවා 1,07,000යි රුපියල් මිලියන. තුන්වෙනි ප්‍රශ්නේ. 4 शुद्ध विदेश प्राथमिक आदाय शुद्ध विदेश प्राथमिक आदाय නැත්නම් විදේශ ප්‍රාථමික ආදායම් ලැබෙන්නේ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම් වලින් අඩු කරනවා විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම්. විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම් 5000යි. විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම් 8000යි. එතන මේක ඍණ 3000යි.
පහ වෙළඳපොළ මිලට දල ජාතික ආදායම වෙළඳපොළ මිලට දල ජාතික ආදායම දල ජාතික ආදායම ගණනය කරන්නේ වෙළඳපොළ මිලට දදේ මිල එකතු කරනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම වෙළඳපොළ මිලට දදේ මිල දල දේශීය නිෂ්පාදිත 1,12,000යි විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම රුපියල් මිලියන 3,000යි එතකොට එනවා 109.3යි මිලියන 6 शुद्ध जातिक आदायम गणने करන්නේ යාගේ දලගෙන يعني දල ජාතික ආදායමෙන් අඩු කරන වශය දල ජාතික ආදායම 1,09,000යි ෂය වල ගාන 5,000යි ඒකට 1,04,000යි රුපියල් මිලියන පැහැදිලිද මොකටද මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම මේක හරියට කියලා හරි ඉදිරිගහන ප්‍රශ්න දෙකක් තියෙනවා නියම ප්‍රශ්න දෙකක් විතර තියෙනවා. හරිද වාතාවරණය කරන්න බලන්න ඉදිරිගහන ප්‍රශ්න දෙක. වාතාවරණය කරලා දැන් පළවෙනි ප්‍රශ්නේ දලදේශීය නිෂ්පාදිතය මුලින්ම කිව්වා දලදේශීය ප්‍රවේශ තුනකට ගණනය කරන්න පුළුවන් නිමෝ ප්‍රවේශය ආදායම් ප්‍රවේශය වියදම් ප්‍රවේශය එනවා මම මුලින්ම කිව්වා දලදේශීය නිෂ්පාදනය කියන්නේ කවුද කියන වැඩක් නෑ හැබැයි අපේ ආර්ථික ප්‍රදේශය තුල ඒ කියන්නේ අපේ රට ඇතුලේ බලමු 1 දෙන්නද වර්ෂයක් තුල ගණනය කරන ලැබූ මුළු භාණ්ඩ හා සේවා ප්‍රමාණයේ වටිනාකම දෙන්නද වර්ෂය තුල මිලදී ගන්න ලැබූ ව්‍යාපාරික කොටස් සහ නිගලන බැඳුම් කර හෝ වැඩි මූල්‍ය ගණන් වල සමන්විත වේ ගණනය කිරීමේදී අතරමැද නිෂ්පාදන අධ්‍යයනයේදී මිලදී ගන්න ලැබූ භාණ්ඩ ඇතුළත් කෙරේ දෙන්නද වර්ෂය තුල දේශීය වශයෙන් නිෂ්පාදනය ලැබූ සියලුම අවසාන භාණ්ඩ සේවා සඳහා වැය කළ මුළු වියදමන උත්තරය 4 දේශීය වශයෙන් නිබඳවනු ලැබූ කියන අපේ රට ඇතුලේ හදපු උත්තරය 4 ඔබට දල ජාතික ආදායම සපයා ඇති අතර ඔබ විසින් දල දේශීය නිෂ්පාදනය ගණනය කරන්න පොඩි දල දේශීය නිෂ්පාදිතය දුන්නම දල ජාතික ආදායම හෙව්වේ දල දේශීය නිෂ්පාදනයට විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම එකතු කරලා. එහෙනම් දැන් දල ජාතික ආදායම දුන්නම රිවර්ස් එකට දල දේශීය නිෂ්පාදිතය වන්න නම් අර එකතු කරපු විදේශ ප්‍රාථමික ආදායම අරයගේ මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕන. තේරුම් නැත්නම් මේ බලන්න. දල ජාතික ආදායම හොයන්නේ දල දේශීය නිෂ්පාදිතයට එකතු කරනවනේ විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. ඉතින් අපිට ඕනේ දල දේශීය නිෂ්පාදිතය නම් මෙයා මෙහෙට ගේන්න. එතකොට මේ දල ජාතික ආදායමෙන් අඩු කරනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. බලමු. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම කියනවා දන්නවා විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම සහ විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම අතර වෙනස. වඩේ විදිහට පැහැදිලි කරනවා නම් මේ විදිහට කියනවා අනිත් විදිහට කියනවා. අනිත් විදිහ තමයි දල ජාතික ආදායම සමානයි වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදනය ධන විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වින විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම. තුර අපිට ඕනේ මේ දල දේශීය නිෂ්පාදනය නම් දල ජාතික ආදායම ධන විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වෙනවා ඍණ විදේශ ප්‍රාථමික ආදායම් ලැබීම වෙනවා. ඍණ විදේශ ප්‍රාථමික ආදායම් එකදෙනකොට ධන විදේශ ප්‍රාථමික ආදායම් ගෙවීම වෙනවා. ඉතුරු වෙනවා දල දේශීය නිෂ්පාදනය. මේ විදිහට කියනවා නම් දල ජාතික ආදායම මේ විදේශ ප්‍රාථමික ආදායම අඩු කරනවා නම් මේ විදිහට කියනවා නම් දල ජාතික ආදායම විදේශ ප්‍රාථමික ආදායම ලැබීම අඩු කරලා ගෙවීම එකතු කරන්න ඕන. දැන් බලමු. භාණ්ඩ හා සේවා අපනයන අගය එකතු කිරීමේදී පිටර ලැබුණු ප්‍රාථමික ලැබීම අඩු කිරීම හා ලැබීම අඩු කරන්න ඕන. පිටර ලබාගත් ප්‍රාථමික ගෙවීම එකතු කරන්න ඕන. ගෙවීම එකතු කරන්න ඕන. උත්තරය 2. තුන්වෙනි ප්‍රශ්නේ රටක දල නිෂ්පාදනය අගය ඔබට ලබා දී ඇතිවිට ශුද්ධ ජාතික ආදායම ලබා ගන්නේ කොහොමද? දල දේශීය නිෂ්පාදනයේදී ශුද්ධ ජාතික ආදායම ගන්න කොහොමද? ඔයා දන්නවා දල දේශීය නිෂ්පාදනයේට විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම එකතු කරාට පස්සේ එනවා දල ජාතික ආදායම.
ඒකෙන් ෂය අඩු කරාට පස්සේ එනවා ශුද්ධ ජාතික ආදායම. ඉතින් මෙයාව දීලා මෙයාව අහනවා නම් ඔයා කරන්න ඕනේ විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම් එකතු කරලා ෂය මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕන. මේ වගේ ප්‍රශ්නයක් අහපුවම ඔයා ලියා ගන්න. කටපාඩම් කරන්න එපා. දදේනි ඔයාට දීලා. අහලා තියෙන කාවද? ශුද්ධ ජාතික ආදායම. එකපාරට ශුද්ධ ජාතික ආදායම හොයන්න බෑ. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම එකතු කරාට පස්සේ ඉන්නේ ධන ජාතික ආදායම. ඒකේ ෂය අඩු කරාට පස්සේ තමයි ඉන්නේ ශුද්ධ ජාතික ආදායම. අපි කරපු ගැළපිලි ටික මේ සංකේත වලින් දිනනවා. අපි කරන්නේ මේ ගැළපිලි දෙක. එකක් විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම එකතු කරා අනිත් ගැළපිලි තමයි ෂය මොනවා කරාද? අඩු කරා. එහෙනම් අපි ඕනේ මෙයාව දීලා මෙයාව නම් විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම එකතු කරලා ෂය මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕනේ. යටි මේක ලියමු. ඕනවා මේ විදිහට ගහගන්න. මේ විදිහට ලියාගන්න. ලියලා යටි ලියමු නේම. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම් එකතු කර විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම් එකතු කර ප්‍රාග්ධන ෂය අඩු කළ යුතුය. ප්‍රාග්ධන ෂය අඩු කළ යුතුය. අපි නිමෝම් ප්‍රවේශයේ අවසාන අධීරණ දැන් ඇවිල්ලා දින්නේ අපි ස්ථාවර මිල ළඟටම අපි ඇවිල්ලා දින්නේ. හරිද? මොනවද තව ප්‍රශ්නයක් දෙනවා. ලියා ගන්න මේ ප්‍රශ්නේ. එක්තරා කල්පිත ආර්ථිකයක පහත තොරතුරු ලබා දී ඇත. එක්තරා කල්පිත ආර්ථිකයක පහත තොරතුරු ඔබට ලබා දී ඇත. කෘෂිකාර්මික අංශයේ එකතු කළ වටිනාකම කෘෂිකාර්මික අංශයේ එකතු කළ වටිනාකම 15000යි. කාර්මික අංශයේ එකතු කළ වටිනාකම 25000යි. සේවා අංශයේ එකතු කළ වටිනාකම 30000යි. භාණ්ඩ හා සේවා මත බදු 8000යි. භාණ්ඩ හා සේවා මත සහන ආධාර 12000යි. භාණ්ඩ හා සේවා මත බදු 8000යි. භාණ්ඩ හා සේවා මත සහන ආධාර 12000යි. විදේශ ප්‍රාථමික ආදායම් ලැබී 8000යි. විදේශ ප්‍රාථමික ආදායම් ගෙවී 10000යි. ලැබීම 8000යි ගෙවීම 10000යි. ප්‍රාග්ධන ෂය 5000යි. ප්‍රාග්ධන ෂය 5000යි. හරි. පළවෙනි ප්‍රශ්නේ. මූලික මිලට ධන එකතු කළ අගය. මූලික මිලට ධන එකතු කළ අගය. 2. මූලික මිලට ශුද්ධ එකතු කළ අගය. මූලික මිලට ශුද්ධ එකතු කළ අගය. 3. වෙළඳ කළ මිලට දලදේශීය නිෂ්පාදිතය. 4. ශුද්ධ දේශීය නිෂ්පාදිතය. ශුද්ධ දේශීය නිෂ්පාදිතය. 5. දල ජාතික ආදායම. 6. ශුද්ධ ජාතික ආදායම. හරි මම අර විනාඩියක් දෙනවා. අතනියම මේක කරන්න ඕන. මම හිතනවා දැන් ඔයාලා මේක කරලා ඇති කියලා. කරලා නැත්නම් ඔයාලා මාව ස්ටොප් කරලා මේක කරලා ඉන්න. නිකන් ඔහේ කරන්නම් වාලේ අහන් ඉඳලා වැඩක් නැහැ. මතක තියාගන්න මෙන්න මේ දේ 2021 එළවෙන ළමයි. හරිද? ඔයා හිතන්න එපා ඔයාගේ එක්සෑම් කල්යයි කියලා. 2020 ළමයිගේ එක්සෑම් කල් ගියේ යාට ඉස්කෝලවල වල අන්තිම කාලේ තමයි කොරෝනා ආවේ. ඉතින් ආපහු යාට එක්ස්ට්‍රා ක්ලාස් දාලා ඉස්කෝලේ ගුරුවරුන්ට කවර් කරගන්න කාලයක් තිබ්බේ නැති නිසා කාලේ දීර්ඝ කරා. තේරුණාද? හැබැයි 21 ළමයි එහෙම හිතන්න එපා. 21 ළමයිට තව ඉස්කෝල පටන් ගන්න උගන්වන්න කල් තියෙන නිසා ඒ ළමයිට ආෆ්ටර් ස්කූල් දාලා ගන්නයි. හරිද?
ඒ නිසා එක්සෑම් උපරිම ඕන සතියක් කල්යයි සතියක්. මාස ගණන් වල එක්සෑම් කරගන්න නෑ පුතා. හරිද? ඒ සිහින ලෝකෙම ඉන්න එපා. හැබැයි ඒ අර්ධ අපේ වගකීම මේ ඉෂ්ට කරනවා වගේම ඔයාගේ වගකීමත් හරියට ඉෂ්ට කරගන්න. ඔය සිහින ලෝකෙන් බහින්න. බහැල වැඩේ කරන්න පටන් ගන්න. ඔයත් එක්ක ඉන්න ගොඩක් යාළුවෝ දැන් වැඩ කරනවා. ඔයා හරක වගේ හිටියද? ඔයත් වැඩ කරන්න. හරිද? උපරිම දෙයක් අපෙන් ගන්න. අපි කම්මැලි වගේ නිකන් ඉන්නේ නැහැ. අපි දුගන්නනවා. ඔය නිසා ඔයා කම්මැලි වගේ නිකන් ඉන්න එපා. ඔයත් අහගන්න. හරිද? හරි. බලන්න. එක මූලික මිලට දල එකතු කළා කියන එක හැදෙන්නේ කුෂිකාර්මිකාංශය එකතු කළ වටිනාකමයි කාර්මිකාංශය එකතු කළ වටිනාකමයි සේවාංශය එකතු කළ වටිනාකමයි එකතු කරා. මූලික මිලට දල එකතු කළාගේ හැදෙන්නේ කුෂිකාර්මිකාංශයයි කාර්මිකාංශයයි සේවාංශයයි එකතු කළ වටිනාකම එකතු වුණා. කුෂිකාර්මිකාංශය එකතු කළ වටිනාකම 15000යි. කාර්මිකාංශය එකතු කළ වටිනාකම 25000යි. සේවාංශය එකතු කළ වටිනාකම 30000යි. ඒතකොට සමස්ත එකතු කළ වටිනාකම එනවා මෙතන 25යි 40යි 70000යි. ඔය තමයි මූලික මිලට දල එකතු කළාගෙනට සමස්ත එකතු කළාගේ. දෙක මූලික මිලට ශුද්ධ එකතු කළාගේ මම කිව්වා දල කෙනෙක් ශුද්ධ කරන්න ෂෙයා අඩු කරනවා. ඒක නිසා මූලික මිලට දල එකතු කළාගේ ෂෙයා අඩු කරනවා. මූලික මිලට දල එකතු කළාගේ 70000යි. ෂය ගන්න දීලා තිබ්බා 5000යි. 70000න් 5000 ගියාම 65000යි. තුන වෙළඳපොළ මිලට දදේටි වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය ගණනය කරන්නේ මූලික මිලට දල එකතු කළාගේ ශුද්ධ නෙවෙයි දල. ඒකට එකතු කරනවා භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු. මූලික මිලට දල එකතු කළාගේ 70000යි. භාණ්ඩ හා සේවා ශුද්ධ බදු හැදෙන්නේ බදු වලින් සහනාධාර අඩු කරාම බදු 8000යි. සහනාධාර 12000යි ශුද්ධ බදු ඍණ 4000යි. 70000ට ඍණ 4000 එකතු කරාම පස්සේ 66000යි. 4 शुद्ध देशीय निष्पादितය ගන්නේ දල දේශීය නිෂ්පාදිතයෙන් අඩු කරන අවශ්‍යය. දල දේශීය නිෂ්පාදිතය 66000යි. ෂය 5000 ගියාම 61000යි. හරිද? ඊට පස්සේ 5 දල ජාතික ආදායම. දල ජාතික ආදායම ගණනය කරන්නේ වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදනයට එකතු කරනවා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම. වෙළඳපොළ මිලට දල දේශීය නිෂ්පාදිතය 66000යි. විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම කියන්නේ ලැබීම් සහ ගෙවීම් අතර වෙනස. ලැබීම් 8000යි ගෙවීම් 10000යි කියන්නේ ඍණ 2000යි 64000යි. 6 शुद्ध जातिक आदायम शुद्ध जातिक आदायम गणने करන්නේ දල ජාතික ආදායම ෂය අඩු කරන දල ජාතික ආදායම 64000යි. ෂය 5000 ගියාම 59000යි. හා තේරුණාද? මම හිතනවා දැන් හැමෝටම මේක පැහැදිලි ඇති කියලා. මම මේ විශේෂ වැදගත් දේවල් ටිකක් තියෙනවා ඒක මම මෙතනදී කියන්නම්. රිවිෂන් එක ලයිව් ගන්නවා තියරි සාමාන්‍ය විදියට යනවා. ලබන මාසෙ ඉඳලා අර තියරි වීඩියෝස් ටික බලන්න ඕන නම් අපි ඊළඟට දානවා වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකට අනුව වෙබ්සයිට් එකේ ගිහින් ලියාපදිංචි වෙන්න. ලියාපදිංචි වුණාට පස්සේ පළවෙනි සති දෙකේ වගේ අපි ඔයාලට අතුරට යන්න දෙනවා වෙබ්සයිට් එක ඇතුලේ සාමාන්‍ය විදියට. පළවෙනි සති දෙකේ අපි ලෙසන් දෙකක් කරනවා. අන්තිම සති දෙකේ අපි ලෙසන් 4ක් කරනවා. රිවිෂන් උත් එහෙමයි තියරිත් එහෙමයි. තියරි එකේ පළවෙනි සති දෙකේ පළවෙනි සති දෙකේ ඇතුළත ඔයා ගිහිල්ලා සාමාන්‍ය පන්ති ගාස්තු අපි මේ මාස පුරකින් වගේ පන්ති ගාස්තු දෙවලා ගිහිල්ලා ටියුට් එක ටික ඔක්කොම ගන්න. අපි ටියුට් දුන්නා කියන්නේ තනිකර ලොකු ටියුට් එකක් වාට දුන්නා. ඒ ටියුට් එක තනිකර ඉවර වෙන්න ඕනේ මෙන්න ගම කරා. හරිද? ඒක අපි පොඩ්ඩක් අදයිස් කරුවේ නෑ. මේ සමස්ත ටියුට් එක අපි කතා කරා. පිටු 48ක තමයි වගේ ලොකු ටියුට් එකක් ගහලා ඇති. ඒ දෙක ගන්න ඕනවා ගිහිල්ලා. ඊට පස්සේ ඒගොල්ලෝ ආවට පීස් ගෙවුවට පස්සේ පාස්වර්ඩ් එකක් දෙයි. ඒ පාස්වර්ඩ් එකට අනුව තමයි ඔයා ගිහිල්ලා ලොග් වෙන්න ඕනේ. ඊට කලින් අපි රෙජිස්ටර් වෙලා ඉන්න ඕන.
රෙජිස්ටර් මේ මාසෙම රෙජිස්ටර් වෙන්න Facebook එක ගන්න ඕනේ නැහැ මේ මාසේ. ඔයාලා රෙජිස්ටර් වෙන්නකෝ. අර රෙජිස්ටර් වෙන්න ෆීස් එකක් යන්නේ නැහැ. අර රෙජිස්ටර් වෙන්න කිසිම ගාණක් අය කරන්නේ නැහැ. ඔයාලා රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ සාමාන්‍ය විදිහට මේ මාසේ ගත්තා වගේම පන්ති ලැබිලා පන්ති ෆීස් එක ගත්තට පස්සේ ඩියුටි එකක් අරගෙන යන්න. එතකොට ඒගොල්ලෝ ඔයාලට පාස්වර්ඩ් එකක් දෙයි. ඒ පාස්වර්ඩ් එක ගහලා ඔයාලට විතරයි යන්න පුළුවන්. ඔයාලා පාස්වර්ඩ් එක වෙන කෙනෙක් ගහලා ගියොත් ඒක සිස්ටම් එක ඔයාලා ඔප්පෙන විදිහට තමයි හදලා තියෙන්නේ. එතකොට දෙන්නටම ගන්න බෑ. හරිද? මේක ආයතනයෙන් හදලා දෙන්නේ. ඉතින් අපි හැමෝටම මේකට එක වෙන්න වෙලා. ඊළඟ ඉතින් කරන්න දෙයක් නැහැ. මම මේ මාසේ උපරිම දෙයක් කරා try කරා. මම මොකද කිව්වෙත් නැහැ. හැබැයි ඉතින් ආයතන අපිට මේක දානවා. ඒක නිසා ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා ඒක මම කියන්නම්. රිවිෂන් එක ඔය වගේම Zoom එකකින් තමයි යන්නේ. ඒක වෙනම මම කියන්නම්. මේ මාසේ ලෙසන් දෙක රිවිෂන් එක යනවා. කිසිම රිවිෂන් එකේ මේ මාසේ කිසිම ෆී එකක් අය කරන්නේ නැහැ කියලා මුලදීම කිව්වා. ඒ වගේම පැය තුනේ ලෙසන් දෙකක් යනවා. ඒක ඔයගොල්ලෝ ජොයින් වෙන්න මම ටයිම් ටේබල් එක දැම්මම ඒක ලයිව් යන්නේ Zoom එකෙන්. ඒකෙන් දෙවිල ජොයින් වෙන්න ඕන. පස්සේ බලන්න කතා බෑ. හරිද? බැරි වෙලාව හරි කාටට බැරි වුණොත් එහෙම පන්ති පටන් ගත්තට පස්සේ ස්ක්‍රීන් රිවිව් එකක් දෙන්න හැකියි. හැබැයි ඒකත් ඉතින් ඇත්තට quality එකක් නෑ. සහ ඒකේ අපහැදිලි දැන් වැඩි. මොකද මේ වගේ YouTube අප්ලෝඩ් කරනවා වගේ quality එකක් නෑ. ස්ක්‍රීන් රෙකෝඩ් එකක කරන එක නිසා මේක මතක තියාගන්න. ඉතින් ඔයාලට වගකීමක් තියෙනවා සාමාන්‍ය පද්ධතිය බලන මේ වෙලාවට ආයෙත් බැහැ. ඒ වගේ තමයි මේකෙත් වගකීමක් තියෙනවා. මේ වෙලාවට ලොක් වෙලා බලන්න. ඉතින් තියරි වැඩ එක සාමාන්‍ය විදිහට යනවා. රිවිෂන් එකේ විදිහට යනවා. මම හිතන්නේ නොවැම්බර් මාසෙත් අපිට ඉන්න වෙයි මේ විදිහට. දෙසැම්බර් මාසේ සාමාන්‍යයෙන් පන්ති පටන් ගන්න කියලා හිතනවා. මොකද ඉස්කෝල වල ඕ ලෙවල් කාලය යවන්නේ නැහැ කියලා කිව්ව නිසා අතන දෙසැම්බර් මාසේ ඉස්කෝල පටන් ගන්න. ඒක ඉතින් අපිට සාමාන්‍යයෙන් පන්ති පටන් ගන්න පුළුවන් වෙයි. අර සෞඛ්‍ය නිර්ණායක වලට යටත් වෙලා. හරි. ඉතින් වැඩ ටික කරගෙන යන්න. මගේ පැත්තෙන් කරන්න පුළුවන් පරිදි මම කරනවා. නේද? ඉතින් ඔයාලගේ පැත්තෙන් කරන්න පුළුවන් පරිදි ඔයා